පොයේ දවසේ ආනිසංස 5ක් අද දවසේම ලබනවා ඔයගොල්ලෝ. ඊනගාත්මයට යන්නේ නැතිව. එකක් තමයි අසෘතං සුනාති. නොඇසූ දේ අහනවා. ස්වාමීන් වහන්සේලා දහම් කාරණා කතා කරනවා. අපි අහලා තියෙන නැති දේවල් අහන්න ලැබෙනවා. දහම කියන එක අපි ගොඩාක් දේවල් අහලා නැහැ. ඒ අහලා නැති දේ අසා ගැනීමත් වැදගත්. අසෘතං සුනාති. නොඇසූ දේ අහනවා. සුතම් පරියෝදපේති. ඇසූ දේ හරියට පිළිවෙලට අහලා තිබෙන්නේ නැති දේවල් පිළිවෙල වෙනවා දැන්. භාගයට අහගෙන තියෙනවනම් ඒවා පිරිසුදු වෙනවා කියලා. සුතම් පරියෝදපේති. ඊළඟට කාංකං විතරති. කාංකං විතරති කියලා කියන්නේ සැක දුරු වෙනවා කියන එක. දහම පිළිබඳ තිබෙ සැක. ගොඩාක් දේවල් මේක කොහොමද ඒක කොහොමද කියලා අපිට ප්‍රශ්නයක් තිබ්බනේ. දහම් ගැටලු පිළිබඳව ධර්මයේ පිළිබඳව තිබ්බ දේවල් අපිට निराකරණය වෙනවා. බණ අහනකොට. කාංකං විතරති. ඊළඟට දිට්ඨින් උජුං කරවති. සම්මා දිට්ඨිය ඇති වෙනවා කියලා කියනවා. මහා මනා දැකීම. මිත්‍යා දෘෂ්ටි කියන එකක් සම්මා දිට්ඨිය තව යහපත් දැකීම. ධර්ම කාරණේ කොහොමද ගලපගෙන යන්නේ කොහොමද මාර්ගය කොයිද යන්න ඕනේ මොකද්ද කරන්න ඕනේ මොකද්ද වෙන්න ඕනේ කියන එක පිළිබඳ අපිට හොඳ අවබෝධයක් ඇති වෙනවා බණ අහුවා. ඊළඟට චිත්ත මස්ස පසීදති. ඒ කියන්නේ මොකද්ද? සිත පහදිනවා. බණ අහනකොට හිත පහදිනවා. සිතේ ප්‍රසාදයක් ඇති වෙනවනේ. ඒක හරියට අර මේ අන්ධකාරයේ ඉන්න මිනිස්සෙකුට ක්‍රමක්‍රමයෙන් ආලෝකයක් ඇති වෙනවා වගේ. දැකීමක් ඇති වෙනවා සතුටක් ඇති වෙනවා නේ. අන්ධකාරයේ ඉන්න මිනිස්සෙකුට පහනක් පත්තු කරාම සතුටක් ඇති වෙනවා ආලෝකයක් එක්ක. දැන් මට මේක පේනවා කියලා. අන්න ඒ වගේ ජීවිතේ අපිට මේ ප්‍රතිඵල පහ ලැබෙන්න ඕනේ බණ අහනකොට. එකක් දැන් ඊට ටික ලැබලා තියෙනවද? අද දවසේ ලැබුවද ඒවා? සෝදේ ඇහුවානේ. ඇහුවා. අහලා තියෙන දේවල් නැවත නැවත අහලා තව තවත් අහවුරු කරගත්තා. සැක දුරු කරගත්තා. ඊළඟට මේ ධර්මයේ පිළිබඳ පැහැදීම ඇති වුණා. ඊළඟ කාරණේ තමයි භාගතුන් වහන්සේ දේශනා කරනවා දැන් මේ ධර්මය පුරුදු පුහුණු කරගැනීමේදී උන්වහන්සේ අපට කියනවා ඇහුවටම මදි. ධර්මය අහලම මදි. ඒකට කියන්නේ සුතා වචසා ಪರಿචිතා මනසානුපෙක්කිතා ආදී වශයෙන් මේක අහලා මනසින් හොඳට දකින්න ඕනේ. දැකලා ඒ අර්ථ හොඳට මෙනෙහි කරගන්න ඕනේ. නේද? ඒවා හොඳට නැවත විමර්ශනය කර කර බලන්න ඕනේ. ඊට පස්සේ පිළිවෙත් වශයෙන් පුරන්න ඕනේ නේ. සුනාත ධාරේ චරාත් ධම්මේ කියන්නේ මනාව අහන්න දරා ගන්න යන පිළිපදින්. ඒක තමයි ධර්මයෙන් නියම ප්‍රතිඵලය ලබන්න ඕනේ නම් කරන්න ඕනේ අපි. අපිට වැඩි කාලයක් නැති ඉඳන් මේක කරන්නත් වෙනවා. සතිපට්ඨාන සූත්‍රය ඒකයි මම කිව්වේ. දැන් මම උදේ කිව්ව මතක සතිපට්ඨාන සූත්‍රය ගන්න පොතක් ගන්න දැන් අදහස් කළාද මොකක්ද ඒකට ගත්තේ වැඩපිළිවෙල? දැන් පොත ගෙදර තියනවද? සමහරුන්ගේ ගෙදර ඇති. සමහරවට නෑ නේ. ආගේ හරි කමන්නේ. බුදුරජාණන් දේශනා කරපු සතිපට්ඨාන සූත්‍රය එච්චරයි. බුදුරජාණන් දේශනා කරපු සතිපට්ඨාන සූත්‍රය තමයි අපි බලන්නේ. එතකොට ඒකේ පාලි එකේ අදහසයි බලන්න ඕනේ. සිංහල වලට කවුරු හරි කෙනෙක් වැරදි අර්ථකථනයක් දෙන්න පුළුවන්. එහම කලාතුරකින් තමයි වැරදි අදහසක් ඒ වගේ තියෙන්නේ. නමුත් මේ පාලි එකේ අදහස පාලි ඒක හරි සරල මේ තේරුම් ගන්න පහසු සූත්‍රයක් ඒක. එච්චර ලොකු අමාරු නෑ. ඒ පාලිය. මොකද අපේ ජීවිතයත් එක්ක බැඳිච්ච එදිනදා කතාවක් එක ඇතුලේ තියෙන එදිනදා ක්‍රියාකාරකම් එක කොහොමද භාවනා වඩන්නේ කියලා තියෙන්නේ. නිසා ඒක හැමදාම අරගෙන දවස ගානේ කියන දැන් ඔය ප ဋ ාණ පාළිය කියවන්නේ ඔයගොල්ලෝ දැන් අර හරිදස්සන ස්වාමීන් වහන්සේ කියන හින්දා. ගොඩාක් දෙනෙක් ප ဋ ාණේ භාවිතා කරනවා. ඔක තේරෙන්නේ නැහැ නේ ගොඩක් දෙනෙකුට. තේරෙනවද ඒ කියන ඒවා? ගොඩක් දේවල් තේරෙන්නේ නැහැ නේ. නමුත් ටික කියවන්න මේ ටික තේරෙන්න පටන් ගන්නවා මේ කාරණේ මේකනේ කියන එක පොඩ වැටහෙන්න අපි හිතුවේ නෑ කවදාකවත් අපිට ප ဋ ාණේ තේරුම් ගන්න පුළුවන් කියලා.
ඔය ප ဋ ාණ කියන වචනයත් අපිට ලොකු ගැඹුරුතාවයක් තිබ්බනේ. දැන් අරහම්දුරෝ මේක නිතරම කියනවා. මේක ප ဋ ාණේ පින්නතුනේ බොහොම ආනුභාව සම්පන්නයි. මේක කියනකොට මෙහෙම වෙනවා, මෙහෙම වෙනවා, මෙහෙම වෙනවා. ගෙදර නිතරම කියන්නේ දැන් අපේ රේඩියෝ වල එතකොට පිරිත් වලටත් ඔය එකතු කරලා තියෙනවා. ඒ නිසා මේක නිතර නිතර ඇහෙන්න ඒ බණ ඇහෙනකොට අපිට තේරෙනවා මේක යම් දෙයක් මට තේරුම් ගන්න පුළුවන්. යම් පොඩි කාරණාවන් තේරෙන්න පටන් ගන්න තියෙනවා භාවිතයත් එක්ක. මේ සතිපට්ඨාන සූත්‍රයේ තොගොල්ලෝ මම කියන්නේ ඉස්සල්ලාම මේකේ පාළි ඉගෙනගෙන පාළි විසරද වෙලා මේ සූත්‍රය ඉගෙන ගන්න කියලා. ඉස්සලා මේක නිකන් කියවලා තමන්ගේ මනසට දාගන්න මොකද්ද මේ තියෙන්නේ කියලා. ඒකායනෝ අයම් භික්ඛවේ මග්ගෝ සත්තානං විසුද්ධිය ශෝක පරිද්දවානං සමතික්කමාය දුක්ඛ දෝමනස්සානං අත්තංගමාය ඥායස්ස අධිගමාය නිබ්බාන සච්ච කිරියාය යදිදං චත්තාරෝ සතිපට්ඨාන. ඔය ටික තේරෙනවද දැන් අපිට? මේ ආච්චම්මලාට තේරෙනවද මේ කියපු කතාව? ඒකායනෝ අයම් භික්ඛවේ මග්ගෝ. ඔය පාළි ටිකක් ඔය සිංහල භාෂාවට හුරුයි. සිංහල ඒවා එක සමීප භාෂා සංස්කෘත සිංහල පාළි ඒවා එක ඥාති සම්බන්ධකම් තියෙන භාෂා. එක කුලීය භාෂා. සමහර ඒවා ඉතින් සිංහලත් ඒ වචනේ මෙහෙම තමයි සමහර ඒවාට. ඒ කායනෝ අයම් භික්ඛවේ මග්ගෝ. භික්ඛවේ කියන්නේ මහණෙනි කියන එක තේරෙනවද ඔයගොල්ලන්ට? භික්ඛවේ කියලා කියන්නේ මහණෙනි කියන වචනේ පාළි. අපි ඔය පින්නතුනි කියලා එහෙම කියන්නේ. ඒක මහා සංඝයා වහන්සේ කියලා අපි කතා කරන්නේ. ඒ වගේ භික්ඛවේ කියලා බුදුරජාණන්සේ මහා භික්ෂුන්ට කතා කරන භික්ඛවේ ඒක ආලපන විභක්තික. මහණනි ආලපන විභක්තිය අහලා තියෙනවනේ අපි දැන් ව්‍යාකරණවල. ඒ ආලපනය කියන්නේ ආමන්ත්‍රණාර්ථය. ආමන්ත්‍රණය කරනවා. අපි කතා කරනකොට පුතා කොහමද? අපි පුතා කියලා කතා කරන්නේ ආලපනේ. ඒ වගේ ආමන්ත්‍රණය කරනවා. මහණනි භික්ඛවේ මහණනි. අයං කියන්නේ මේ. අයං කියන්නේ මේ. අයං ඒකායනෝ මග්ගෝ එකම මාර්ගයයි. ඒකායන කියලා කියන්නේ ඒකායන ප්‍රතිපදාවයි. නැත්තම් එකම ක්‍රමයයි. ඒකායන කියන වචනේ තේරුම තමයි එකම ක්‍රමයයි කියන එකයි. ඒකේ තේරුම. එකම ක්‍රමයයි තියෙන්නේ. මොකක් සඳහාද? සත්තානං විසුද්ධිය. සත්තානං කියලා කියන සත්වයා කියන එකට පාලියෙන් කියන සත්ත්ව කියලා කියනවා. සත්තානං කියලා කියන්නේ ඒක චට්ටු විභක්තික සත්‍යයන්ගේ කියන එකයි. අයිති ප්‍රකාශ සාමිත්වේනේ සත්‍යයන්ගේ සත්තානං විසුද්ධිය. සත්‍යයන්ගේ විසුද්ධිය කියන එක වචනේ තේරෙනවද ඔයගොල්ලන්ට? සුද්ධි කියන්නේ පිරිසුදු වෙන එක. විසුද්ධි කියලා කියන්නේ ඇයි? ඊටාම හොඳින් පිරිසුදු. ඒක උපසර්ග පදයක්. වියන්න පූර්ව වෙලා තියෙනවා. එතකොට වී කියන උපසර්ග පදයේ ඉඳලා සුද්ධි කියන එකට විසුද්ධි කියලා ආවන් පස්සේ මනාව පිරිසුදු වීම සඳහා. ඉතිරියක් නැතුව පිරිසුදු වීම සඳහා. කෙලෙසුන් මුලින් උපුටා දැමීම සඳහා. වීතික්කමන කෙලෙස්, පරිඋට්ටාන කෙලෙස්, අනුසය කෙලෙස්. මුලින්ම නැති කිරීම දැමීම සඳහා. විසුද්ධිය උදෙසා මොකක්ද කියන්නේ? අයං ඒකායනෝ මග්ගෝ. මේ එකම මාර්ගයයි. දැන් තේරුණා නේද? ඒ හැම එකටම අපි එකතු කරන්න ඕන වචන තමයි අයං ඒකායනෝ මග්ගෝ. මේ එකම මාර්ගයයි. දැන් ඕ වගේ වචන වලට තේරෙනවා ටික ටික කියනකොට නොතේරෙන දෙයක් තියෙනවද? තේරෙනවා. හැමදාම භාවිතන් නිකම්ම තේරෙනවා. අපි ඒකම කියලාම පුරුදු වෙලා සමහර අයට. අයං ඒකායනෝ මග්ගෝ සත්තානං විසුද්ධිය. සත්‍යං විසුද්ධිය සඳහා මේ එකම මාර්ගයයි, එකම ක්‍රමයයි. ශෝක පරිදවන. ශෝක කියන එක ඔයගොල්ලෝ දන්නවනේ. අපි ගාව තියෙන මේකනේ. පරිද්දව කියන එක අඬනවා කියන්නේ පරිදේවන. පරිද්දව කියන වචනේ තේරුම පරිදේවනා කියන වචනේ තේරුම අඬනවා කියන එකයි. ශෝක වෙන එකයි අඬන එක අතර වෙනසක් තියනවද? ශෝකයෙන් ඉන්න එකයි අඬන එකයි දෙකක්ද? අවස්ථා දෙකක් නේ. ශෝකයෙන් ඉන්නකොට නිකන් අපි නිකන් දුක්ෙන් අඬන්නේ නැහැ. දුක් විවි ඔහෙ ඉන්නවා නිකන් දුකෙන් ඉන්නවා. ශෝකෝ. පරිදේවෝ කියන්නේ ආණ්ඩනවා. දුක දරා ගන්න බැරි වුණා මොකද වෙන්නේ? දුක පුපුරා යනවා. දුක එළියට පනිනවා. කොහමද? අඬනවා, විලාප තියෙනවා, පොළවේ අත් ගහ ගන්නවා.
අඳෝනා කී ආදේවනා පරිදේවනා ආදේවිතත්තම් පරිදේවිතත්තම් ඒ පාඩුව කී කියනවා සම්බන්ධකම කී කියනවා වටිනාකම කී කියනවා ඒ වගේ එක මේ කී කියන ඕවා දැකලා නැද්ද ජීවිතේ? ඕගොල්ලෝ දැකලා නැද්ද? මේක තමයි ආදේවනා කියලා කියන්නේ. ආදේවනා පරිදේවනා ආදේවිතත්තම් පරිදේවිතත්තම්. එහෙම අනේ මේ දරුවා මෙච්චර හොඳට හිටියා මට හිටපු හොඳම දරුවා මේ. අනේ මට යනකොටත් මෙහෙම කතා කරලා ගියේ. එහෙම කිය අපි එක දුක කිය අනන්නේ මලකෙවල්. එතකොට බලන්නකො ඉතින් ඔය තියෙන දුක්ඛ සත්‍ය තමයි කියන්නේ. අපිත් මේ සංසාරේ විඳ දුක් විඳ මේ ඔය දැන් අපි මේ ඊපේද විශේෂයෙන් කොච්චර මිනිස්සු අඬන්නේ නැද්ද නේ නැතිවීමේ ඥාති වියසන භෝග වියසන දේපල නැති වෙලා නේ කොච්චර මිනිස්සු අඬනවද එක දේවල් කියලාද කොච්චර ඒ තමයි ශෝක පරිද්දව පරිද්දවාන සමතික්කමාය සමතික්කමණය කරනවා කියලා කියන්නේ ඉක්මවා යනවා කියන එකයි. ඒක ඉවර කරනවා කියන එකයි. ඒ සමතික්කමන කරනවා කියන එකේ වචන තේරුම තමයි ඉතිරියක් නැතුවම ඉක්මවා යනවා. එතනින් මිදෙනවා, ඉක්මිලා යනවා. ඒ ශේස්ත්‍රේ ඉන්නේ නැහැ. ඒක අතහරිනවා වගේ අදහසක් ඔය තියෙන්නේ. ශෝක පරිද්දවාන සමතික්කමාය. දුක්ඛ දෝමනස්සානං අත්ංගමාය. අස්තංගතේ කියලා කියන්නේ මොකක්ද? දුක්ඛ කියලා කියන්නේ මොකක්ද? අන්න එතන දුක් දෙකක්. දෝමනස්ස එකක් දුක තව එකක්. දැන් ඔය ඒ දුක්ඛ දෝමනස්ස කියන එක අර ශෝක පරිද්දේවට වඩා වෙනස් ඒ දෙක. තේරෙනවද? මේ ඔක්කොම දුකක් තමයි ගත්තොත් මේ වචන හතරෙම තියෙන දුකනේ. ශෝක පරිද්දව කියන්නේ දුකක්. දුක්ඛ දෝමනස්ස කියන්නේ දුක. නමුත් මේ දෙක වෙනස්. දුක්ඛ කියලා කියන්නේ කායික වශයෙන් ඇති වෙන පීඩා. රෝග පීඩා නිසා එක විදිහට කායික වශයෙන් මේ තුන්දොස් කිපීම ආදී නිසා සීතල උෂ්ණ ආදී හේතු නිසා බඩගින්න පිපාසය වගේ දේවල් නිසා කායික වශයෙන් ඇති වෙන සමස්තයම කියන දුක්ඛ කියලා. කායිකං අසාතං. කාය සම්පස්සතං දුක්ඛං කියලා කියන කාය සම්පස්ස නිසා ඇතිවෙච්ච දුක් දෝමනස්. දුක. දෝමනස්සන් කියන මානසික දුක. මනසේ තියෙන දුක. හිත පීඩා අපි කියනවා හිතට අමාරුවෙන් ඉන්නේ. මං සෑහෙන හිතේ අමාරුවෙන් ඉන්නේ මේ ප්‍රශ්නෙට. මට හිතට ගොඩක් අමාරුයි. මම ගොඩක් හිත රිදුනා. එහෙම කියන්නේ අපිට අන්න ඒක කියන්නේ දෝමනස්සය කියලා. සිතේ දුක, ගතේ දුක. ඒවා අස්තංගතය කියලා කියන්නේ සූර්ය අස්තංගතය කියලා කියන්නේ. සූර්යා ඉවර වෙලා වැඩ කටයුතු කළා අස්තංගතයට ගියන් පස්සේ එයාගේ කෘත්‍ය ඉවරයි. ඒ වගේ දුක් දුම්නස් වල අස්තංගතය දක්වා යන. අයං ඒ කායනෝ මග්ගෝ මේකම මාර්ගයයි. කවුද මේ කියන්නේ? බුදුරජාණන් කියන භික්ෂුන් වහන්සේලාට නේ. අපිට කියන්නේ මේ. ඊළ ඥායස්ස අධිගමයි. මේක තවත් ආනිසංසයක් තුන ඥානය ලබන්න පුළුවන්. ඥානස්ස කියලා කියන්නේ ඥායස්ස ඒ ඥානයාගේ අධිගමනය ලබා ගැනීම. අර වයින් කළා මොකද ලැබෙන්නේ? ඥානය ලබා ගන්න. මොකද්ද ඥානය? සෝවහන් මාර්ග, සෝවහන් ඵල, සකදාගාම මාර්ග, සකදාගාම ඵල, අනාගාම මාර්ග, අරියත් ඵල. ඒ වගේ මේ සතර මග සතර ඵල ලැබීම සඳහා ආස්වක්ෂේ ඥානය සඳහා ඒ නිවන ස්පර්ශ කරන ඥානයන් කියන්නේ. නිවන ස්පර්ශ කරන ඥානයට අපි කියනවා සෝවහන් අෂ්ටපුරුෂ පුද්ගලයා කියලා කියනවා. සෝවහන් මාර්ග, සෝවහන් ඵල, සකදාගාම මාර්ග, සකදාගාම ඵල, අනාගාම මාර්ග, අනාගාම ඵල, අරිහත් මාර්ග, අරිහත් ඵල. ඔය ටික තමයි නිවන ස්පර්ශ වෙන්නේ. අන්නේ ධර්මයන් අධිගමනය ලබා ගැනීම සඳහා අධිගම තමන් සතු කරගන්න. තාම අපි සතු වෙලා නැහැ ඒවා. ඒ කියන්නේ ඒවට ඉඩ නැහැ අපේ හිතේ. දැන් ඉඩ තියන්නේ කාටද? ඒවට එන්න ඉඩ දෙන්නේ නැහැ. කවුද එන්න ඉඩ දෙන්නේ? අල්ලපු විතර මිනිස්සුද? ඈ? අල්ලපු විතර මිනිස්සුද ඒකට එන්න දෙන්නේ නැත් ඥානෙට? ඈ? එහෙනම් මොනවද? කවුද? අපේ හිතේම තියෙන රාග ආදී කේරස් ධර්ම, නීවරණ ධර්ම. ඒවට එන්න දෙන්නේ නැහැ. ඒක දැන් මේ රාජ කරන්නේ කවුද මේක ඇතුලේ? මට හිතවත් ඇත්තද? නෑ.
මං සතුට ටිකක් මාව ආක්‍රමණය කරලා තියෙන්නේ. මගේ පිරිසුදු හිත වහගෙන අපිරිසුදු කරලා තියෙන්නේ. අපිට ඒක නේද තේරෙන්නේ නැහැ නේ. නමුත් අපි දැන් අන් අයට යටත් වැසියෙක් වෙලා ඉන්නේ මාව මේ ඒකට අපි කියන්නේ අර මේ මොකක්ද ඒකට කියන්නේ අපි හිරාගස්සෙට ගන්නවා කියන්නේ ප්‍රාණාපයට ගන්නවා කියන්නේ. කවුද අපි ප්‍රාණාපයට අරන් තියන්නේ? මායя. කෙලස් මායя අපිව ප්‍රාණාපයට අරන් තියන්නේ. එයා අපි දැන් අයිති කරගෙන ඉන්නේ යන්න දෙන්නේ නැහැ කොහෙට. එයාව අයිති කරන අපි ඔය මේ සංසාරේ හිරගෙදරට දාලා එයාට ඕනේ අත කරකවනවා අපි. ඒක තමයි දෙ වෙලා තියෙන්නේ. නිසා මෙන්න මේ සතර මග සතර ඵල අධිගමනය සඳහා ඊන කාරණේ මොකද්ද? නිබ්බානස්ස සච්ච කිරියයි. නිවන සාක්ෂාත් කිරීම සඳහා. ඔයගොල්ලෝ ඒක දන්නේ ගොඩක්. නිවන සාක්ෂාත් කරන්න ඕනේ. නිවන කියන ධර්මතාවය පරමාර්ථ ධර්මයක්. නිවන කියන එකේ ඒක පරමාර්ථයක්. ඒ නිවන කියන එකේ ස්වභාවය මොකද්ද? සත්පුද්ගල ස්වභාවයක් නැහැ. නාම රූප ස්වභාවයක් නැහැ. ඇතිවීමක් නැතිවීමක් නැහැ. මොකුත්ම නැහැ. කිසිම දෙයක් නැති දෙයක්. පුද්ගල ස්වභාවයක් නැහැ, ස්කන්ධ ස්වභාවයක් නැහැ, ආයතන ස්වභාවයක් නැහැ, ධාතු ස්වභාවයක් නැහැ. චිත්ත චෛතසික රූප නැහැ. නිවන කියන්නේ වෙනමම ධර්මතාවයක්. ඉවරයි. ඒ සංගෝප සමෝසුක. මේ ඔක්කොම නැති කළා දාන එක නිවන. අන්න ඒක සාක්ෂාත් කරගන්න ඕනේ. ඒක සාක්ෂාත් කරගන්න පුළුවන්. ඔය කාරණා ටික ඔක්කොම කරන්න මොකද්ද කරන්න කියන්නේ? අයං ඒ කායනෝ මග්ගෝ. මහන්නේ මේක තමයි ප්‍රතිපදාව. ඔය ටික තේරෙනව නේද දැන් ඔය? ඔය සූත්‍රය කියනකොට තේරුම් ගන්න. ඒකට දැන් මොකද්ද කියන්නේ? අයං ඒ කායනෝ මග්ගෝ. මේ එකම මාර්ගය. යදිදං චත්තාරෝ සතිපට්ඨාන යම් මේ සතිපට්ඨානයක් තියෙන සත සතිපට්ඨානයක් තියෙනවාද? යදිදං යං ඉදං යදිදං යම් මේ ඉදං කියන්නේ මේකනේ යම් මේ චත්තාරෝ සතිපට්ඨාන සතර සතිපට්ඨානක ධර්මතාවයක් තියෙනවාද? එන්නේ ඒ කායන ප්‍රතිපදාව තමයි මේ සත්වයාගේ විසුද්ධිය සඳහා ශෝක පරිද්දව දුරු කිරීම සඳහා දුක් දුම්නස් ඉක්මවා යාම සඳහා ඥානයන් ලබා ගැනීමටත් නිවන සාක්ෂාත් කිරීමටත් තියෙන්නේ මේ සතිපට්ඨානේ පමණමයි කියලා කියන්නේ උක. වෙන මොකක්වත් නැහැ. දැන් එතකොට සතර සතිපට්ඨාන ගැන දන්නේ නැතුව ඔයගොල්ලෝ නිවන් දකීද කියලා මම ප්‍රශ්නයක් අහනවා ඔයගොල්ලන්ට. බුදුරජාණන් කියන මේක එකම පාරයි කොළඹට යන පාරවල් ගොඩක් තියෙන පුළුවන් මේකට ඒම් පාරවල් නැහැ. ඔයගොල්ලන් ගෙදරටත් ගොඩක් පාරවල් තියෙන පුළුවන් මේකට ගොඩක් පාර එකම පාරයි තියෙන්නේ. ඒක යන්න බෑ යන්න බෑ. සමහර තැන් තියෙනවා නේද? විකල්ප පාරවල් නැහැ. ඒක පාරයි තියෙන්නේ. ඒක ගියේ නැත්තම් යන්න හම්බෙන්නේම නැහැ. එතකොට මේ ධර්මතාව අවබෝධ කරගන්න නම් අපිට මේ සතර සතිපට්ඨානික ධර්මතාවයක් භාග්‍යතුන් වහන්සේ පනවලා තියෙනවා මේක ඒකායන ප්‍රතිපදාවයි කියලා මම අහන්නේ ඔයගොල්ලන්ගෙන් ඒක නොදැනගෙන ඔයගොල්ලන් නිවන් දකින්න පුළුවන්ද ඒක භාවිත ඒ සූත්‍රේ පොතවත් අත ගහලා නැහැ තාම. ඒකේ ගාථාවක තේරුමක්වත් දන්නේ නැති මිනිස්සු සෝහන් වෙන්න ප්‍රාර්ථනා කරනවා චෛත්‍ය වල වැඳ ප්‍රාර්ථනා කරනවා. බුදු පිළිම වටේ තියාගෙන ප්‍රාර්ථනා කරනවා. පන්සල් වල ඇවිල්ලා බුදියාගෙනත් ඉන්නවා. නතර වෙලාම ඉන්නවා. සතිපට්ඨාන හුදෙත් දන්නේ නැහැ. ඒකායන ප්‍රතිපදාව දන්නේ නැහැ. පුළුවන් ද නිවන් දකින්න? එහෙනම් දැන් මොකද කරන්නේ? ඒකයි මම සූත්‍රය හොයන්න කියන එකයි. දැන් මේක තේරුම් ගන්න බැරිද මම මේ කියන ටික? පුළුවන් නේ? මේ තේරුම දැන් හොයන්න බලන්න මොකද්ද මේ කියන්නේ? මේ වචන ටිකේ තේරුම දන්නවනේ. දැන් මේකේ අවශ්‍යතාවය මෙච්චර දෙයක් මේකෙන් කරන්න පුළුවන්. ඔබ බලන්න ඔය කියපු දේවල් වල ඔබේ අවශ්‍යතාවයක් තියෙනවද කියලා. බලලා කල්පනා කරලා මං කියපු ඔබට මොකද්ද මේ බුද්ධ ශාසනයේ පිළිවෙත් පිළිලා බලාපොරොත්තු වෙන අවශ්‍යතාවය ඔකේ තියෙනවද? ওই කාරණා කීපයක් තියෙනවා. කාරණා පහක් තියෙනවානේ. සත්තානං විසුද්ධිය, ශෝක පරිද්දවාන සමතික්කමාය, දුක්ඛ දෝමනස්සානං අත්තංගමාය, ඥායස අධිගමාය, නිබ්බාන සත්‍ය කිරිය. ওই පහෙන් ඔබේ අවශ්‍යතාවය කොහෙද තියෙන්නේ? මොකක්ද අවශ්‍ය ඔබට?
ওই පහෙන්. අන්න ඒක තේරුම් ගන්න. ඒක හොයනවා නම් ඒ අවශ්‍යතා පහ හෝ එකක් හෝ දෙකක් හෝ හොයනවා නම් ඔබ කරන්න ඕනේ මොකද්ද? ඒකායන ප්‍රතිපදා සතර සතිපට්ඨානෙ වැඩිමයි. ඛතමේ චත්තාරෝ මොකද හතර මොකද්ද? ඛතමේ චත්තාරෝ. ඛතම කියලා කියන්නේ කුමක්ද? කවරේද? කවර හතරක්ද? මොන හතරද කියන්නේ? සතිපට්ඨාන දැන් කිව්වේ නැහැ තාම. සතර සතිපට්ඨානය කියලා තියෙනවා හතරක් තියෙනවා කාරණා හතරක්. මේ කාර්යය කරපුවා. කවර හතරද? මොකක්ද මේ හතර? ඊට පස්සේ බුදුරජාණන්සේ කියනවා කොහමද? කායේ කායානුපස්සී විහෙරති. කයේ කයානුව බලමින් වාසය කරන්නේ ආතාපි සම්පජානෝ සතිමා. කෙලස් තවන වීරියෙන් කෙනෙක් සතිමා පංචස්කන්ධයේ පිළිබඳ සිහියෙන් සම්පජානෝ ඒ ඇතිවීම නැතිවීම දකින්නා උදේවය නුවණින්. සම්පජඤ්ඤය කියන්නේ උදේවය පංචස්කන්ධයේ ඇතිවීම නේද? උදේවය ප්‍රඥා. උදේඅභ්‍යානුපස්සනා ඥානයි. උදේඅභ්‍යානුපස්සනාව කියලා එකක් තියෙනනේ. පංචස්කන්ධයේ ඇතිවීමයි නැතිවීමයි. හට ගැනීම නැතිවීම. සමුදය ධම්ම වය ධම්ම සමුදය වය ධම්ම. ඇතිවීම නැතිවීම දකින්නා වූ යම් උදේවය ප්‍රඥාවක් තියෙනවා නම් ඒකත් වර්තමානයේ මේ මොහොත පිළිබඳ සතිමත් බවකුත් පංචස්කන්ධයේ වෙන දෙයක් මේ පංචස්කන්ධයේ පිළිබඳ වර්තමාන සිහියක්. ඒ පංචස්කන්ධයේ උදේවය කෙලස් තවන වීරියක්. ඒ කියන්නේ බාධා කරන ධර්මතා සියල්ල නතර කරලා තියෙනුනේ වෙනකොට. අකුසලයේ බැහැර කරලා කුසලයේ වර්ධනය කරන තරම් තියුණු නුවණක් මේ තියුණු වීරියක් තියෙනවා. අවදිමත් සිහියක් තියෙනවා. ශක්ති සම්පන්න හිතක් නේද? ආතාපි. කෙලස් තවන වීරියෙන් සිහියෙන් නුවණින් යම් කෙනෙක් කායානුපස්සී වෙනවද? කායානුපස්සී විපස්සනා කායානුපස්සී කියන වචනේ විපස්සනා කරයිද? මොකද්ද කරන්නේ? ආතාපි සම්පජාන සතිමා විනේය ලෝකේ අවිජ්ජා දෝමනස්සං. ලෝකේ තියෙන අවිද්‍යාව කියලා කියන්නේ ලෝභයයි, දෝමනස්සං කියලා කියන්නේ ද්වේෂයයි විනේය දුරු කරනවා. එතකොට ඒක දුරු කරන්න පුළුවන්. එහෙම කරනකොට ලෝභ දේශ දුරු වෙනවා මේ ප්‍රතිපදාවත්. දැන් අපි මොකද්ද හොයන්න ඕනේ? අපිට තේරෙන්නේ නැති වචන අපි දැන් කොහොමද ප්‍රායෝගික ජීවිතේ ගන්නෙ දැන්? මේකේ තියෙන්නේ මොකද්ද? කායි. දැන් කායानुපස්සනානේ අපි තෝරන්නේ. කායි. කාය කියන්නේ මොකද්ද? මේ ශරීරය. රූපේ නෙමෙයි. කාය කියන්නේ ශරීරය. ශරීරයේ කායානුපස්සී. කාය කියලා කියනවා. කාය කියන එක විකාර්තයක්. කායානුපස්සී කියන්නේ තව අර්ථයක්. ඒ කායය කියන්නේ ඔබේ ශරීර ස්වභාවයක් ගැන කියන්නේ. එක්ක හුස්ම නැත්තම් ඉරියව් මාරු කිරීම නැත්තම් ක්‍රියාකාරකම් කිරීම නැත්තම් කුණප කොට්ටාසයන් වෙන්න පුළුවන් නැත්තම් ධාතු ස්වභාවයක් වෙන්න පුළුවන් නැත්තම් මෘත ශරීර ආදී අවස්ථාවක් වෙන්න පුළුවන්. කයේ තියෙන කෙබඳු ස්වභාවයක් හෝ අරගෙන කායානුපස්සී වෙන්න. කායානුපස්සී වෙන්නේ කොහමද? ඒක කරන්න ඕන දෙයක්. දැන් මේ වෙලාවේ කය තියෙන ඕගොල්ලන්ගේ නේද? කය තියෙනවා. කායානුපස්සී වෙන්නේ කොහොමද මේ වෙලාවේ ඕගොල්ලෝ? දැන් කායානුපස්සී වෙන්නකෝ බලන්න. මොකද්ද මේ වෙලාවේ අපිට කායානුපස්සී වෙන්න කරන්න ඕන? මොකද්ද කොහොමද කායානුපස්සී වෙන්නේ? කායානුපස්සී වෙන්න ඔබට මම තව උපකාරයක් කරන්න. කායානුපස්සී වෙන්න ඔබට ආතාපි තියෙන්න ඕනේ, සතිමා තියෙන්න ඕනේ, සම්පජානෝ තියෙන්න ඕනේ. දැන් ඔය කයට ආතාපි සම්පජාන සතිමා ඇතුල් කරන්න. සතර සම්‍යක් ප්‍රධාන වීර්යනේ ආතාපි කියන්නේ. දැන් මේ වෙලාව උපන්න අකුසල් දුරු කරමින් ඉන්න ඕනේ. නූපන්න අකුසල් නූපදමින් ඉන්න ඕනේ. නූපන් කුසල උපදවමින් උපන් කුසල වර්ධනය කරනවා. දැන් කරන්නකො. කොහොමද කරන්නේ? ඒ ආතාපි. ඒකට කිව්වේ මොකද්ද? ආතාපි. ඊට පස්සේ ආතාපිට එකතු කරන්නේ මොකද්ද? සතිමා. මොකද්ද සතිය කියලා කියන්නේ? මොකක් පිළිබඳ සිහියද?
පංචස්කන්ධය පිළිබඳ සිහියට එන්න දැන්. පංචස්කන්ධය හැසිරෙන්නේ කොහොමද දැන් මේ වෙලාවේ? රූපය, වේදනා, සංඥා, සංඛාර, විඥාන. හරි. සම්පජානෝ අනිත් එකත් එකතු කරනවා. ඒ මොකද්ද? ඒ පංචස්කන්ධය වෙනස් වෙන හැටි. හැඟීම්, දැනීම්, මිදීම්, හඳුනා ගැනීම, රැස් කිරීම ඔක්කොම තියෙන මේ වෙලාවේ වෙනස් වීම. වෙනස් වෙන දිහා බලාගෙන ඉන්න දැන්. දැන් කායේ කියන ස්වභාවය දැන් ඔයගොල්ලෝ මම එක දෙයක්. දැන් මේ වෙලාවේ කායේ මොන ස්වභාවයෙන්ද ඔයගොල්ලෝ ඉඳන් ඉන්නේ ඉරියව්වනේ. කායानुපස්සනාව එක අවස්ථාවක් තියෙනවා. නිසින්නෝ වා නිසින්නෝ මීති පජානාති. අන්න ඒක තමයි කායය කියලා කියන්නේ. දැන් ඉඳන් ඉන්නවා කියලා දැනගන්නකො. දැන් කායේ ස්වභාවයනේ. ඒ ඇවිල්ලා මතු පිට තියෙන සතිය. සම්පජාඤ්ඤයෙන් තොර සතිය. කය හඳුනාගත්ත සතිය ඒකට අපි කියන්නේ ප්‍රාථමික සතිය, ආරම්භක සතිය. ඒක තමයි තොටු පොළ. ඒක තමයි පිවිසීමේ දොරටුව. ඒක තමයි යතුර. ප්‍රඥාවට ගේන්න අපි උපකාර කරගන්න සතිය. නේද? ප්‍රඥාවට සිහිය ගේන්න උපකාර කරන සතියට අපි කියන මොකද්ද? නිසින්නෝවා නිසින්නෝ මිති පජානාති දැනගත්තා. මම දැන් ඉඳන් ඉන්නක දැනගත්තා. දැන් මොකද කරන්නේ? ආතාපි සම්පජාන සතිමා කියලා කායානුපස්සී වෙන්න ඕනේ අපි එතකොට. එතකොට මේ කය ඉඳන් ඉන්න ආකාරයේ ගුණප කොටාස මෙනෙහි කිරීම මෛත්‍රී භාවනා කිරීම නෙමෙයි එතන තියෙන්නේ. මොකක්ද තියෙන්නේ? රූපස්කන්ධයේ දෙස බලන්න. දැන් රූපස්කන්ධේ මොකද්ද වෙන්නේ? ඇස් දෙක පියාගෙන බලන්න රූපස්කන්ධය දිහා. නිහඬව බලන්න. මෙනෙහි කිරීම නෑ. මෙනෙහි කරන්න තහනම්. වචන උච්චාරණය කරන්න තහනම්. සිතිවිලි වලින් කතන්දර හදන්න තහනම්. මොකද කරන්න ඕනේ? ආතාපි. දැන් බලන්න මොකද රූපයට වෙන්නේ කියලා. ඇස් දෙක පියාගෙන හොඳට බලන්න. හිසේ පටන් දෙපතුල දක්වා කොතනක හරි කමන්නේ බලන්න මොකද්ද වෙන්නේ රූපස්කන්ධෙට. රූපේ ස්ථිරයි කියලා ඔයාලට දැනෙනවද බලනකොට? රූපේ මොකක් හරි වෙනසක් දැනෙනවද? ඒකාකාරී බවක් දැනෙන්නේ නැහැ දැන්. ඒක වෙනස් වෙනවනේ. සීතල දැනෙන්නේ නැද්ද? උණුසුම, තද වෙන ගතිය, හිර වෙන ගතිය, කම්පණය වෙන ගතිය, නලියන ගතිය, බර ගතිය, සහැල්ලු ගතිය, ප්‍රකම්පණය, විවිධාකාර අත්දැකීම් නේද මේ රූපය ඔබට දකින්න ලැබෙන්නේ. ඈ? ඒද? රූපේ වෙනස් වෙනවා විවිධාකාර ස්වභාව. දැන් බලන්න ඊළඟට මොකක්ද දැනෙන්නේ කියලා. රූපය. දැන් වේදනාව. වේදනාව කොහොමද? විවිධ වේදනා එනවනේ. විවිධ දැනි වේදනාව කියන්නේ මේක ඇක්කුම නෙමෙයි. සැප දුක් උපේක්ෂා වේදනා. ඔක්කොම වේදනා මොකක් හරි වේදනාවක්. කොහේ හරි දැනෙනවද ඔබට? ඒ වේදනාවට මොකද වෙන්නේ? වෙනස් ඇති වෙනව නැති වෙනවනේ. ඒකත් ඇති වෙනව නැති වෙනව. දැන් කොතනක හරි සංඥාවක් තිබ්බනම් ඒකත් ඊනක සංඥාවේදී ඒ සංඥාව නැති වෙනවද? ශරීරය දිහා බලාගෙන ඉන්න සංඥාව ඒ ධර්මතාවත් එක්ක අනිත්‍ය වෙලා යනවා. සංඛාර සිතිවිලි. මොකක් කරේ අපි මේක හොඳයි නරකයි කියලා ඇදහිම් සම්බන්ධ මේක මෙහෙමයි කියලා යම් සිතිවිලි ගොඩක් තියෙනවා නම් ඒවත් ඇති වෙලා නැති වෙලා යනවා. විඥානය කියන්නේ ওই නාම රූප දෙක රූපයයි ශරීරයයි ගැට ගහපු හිතක් තියෙනවා. ඒකට කියන්නේ කාය විඥානය කියලා කියන්නේ. දැන් අපේ සිත අපි දැන් ගණනවලසය මතක් කරොත් කය අමතක කරනවා අපිට. ඒ මනෝ විඥානය වැඩ කරනවා. දැන් කයේ කොතන කරේ අරමුණකුත් මොකද වෙන්නේ? කාය විඥානේ කාය විඥානය. කයේ සිත කයේ දේවල් දැනගන්න දේ තමයි කාය විඥානය කියන්නේ. ඒ කාය විඥානයත් වෙනස් වෙන මොහොතක් එක තැනක් විතර ඒකයි බලන්න. දිගටම කයේ තැන් තැන් වෙනස් වීම අරමුණු කරනකොට කාය විඥාන සිත් පරම්පරාවක් යනවා. ඒකත් එක්ක බැඳිච්ච වේදනා පරම්පරාවකුත් යනවා. ඒකත් එක්ක සංඥා පරම්පරාවකුත් සිතිවිලි ওই රූප ආදී වෙනස් වෙවි යන පංචස්කන්ධය.
ඒක දිහා බලාගෙන ඉන්නකොට ටික වෙලාවක් ඒවට ඇලෙන්නේ නැහැ, ගැටෙන්නේ නැහැ. කවුද මේව ඇති කරන්නේ? ඇති කරන කෙනෙක් නැහැ. නැති කරන්නේ කවුද? නැති කරන කෙනෙකුත් නැහැ. මම මගේ කියලා ගන්න පුළුවන්ද? ඒ ගන්නත් බැහැ. ඔහම නිහඬ සිතකින් නිරීක්ෂණය කරන්නක බලන්න. දිගටම. මොකද්ද වෙන්නේ කියන්නේ? කිසි දෙයක් අල්ලන්නේ නැතුව මේ ඇති වෙන දේ මේ මොහොතේම නැති වෙනවා කියලා බලනකොට මොනවද අපිට ගන්න තියෙන්නේ? කිසි හරයක් නැති පදනමක් නැති අත්දැකීම් ටිකක් නෙමෙයි තියෙන්නේ. නතර කරන්න බැරි වේදනා පෙරහැරක් වගේ ප්‍රවාහයක්, සන්තතියක් නේ. නොනවතන සන්තතියක්. වේදනා ගොඩක්. ඒ වේදනා මෙන්න මේ වේදනාව නවත්තනවා කියලා නවත්තන්නත් බැහැ. තේරෙද? මේ දැනීම මේ හැඟීමත් එක්ක මම නතර වෙනවා කියලා තියාගන්නත් බැහැ. මේක නොනවත්වාම ගලන දැනීම් ගොඩක්, කම්පන ගොඩක්, ප්‍රකම්පන ගොඩක් නේද? වෙනස් වීම රාශියක් කියලා ගන්නවා. එක පොදියට එක ගුලියට වෙනස් වෙනවා. එකක් පස්සේ වෙනස් වෙනවානේ. රූපේ වෙනස් වෙනකොට ඊට පස්සේ වේදනාව එහෙම එකක් නෙමෙයි. මේ පහම එකටම හටගෙන එකටම නිරුද්ධ වෙනවා. ඒ පහම නිසා තමයි අපිට දැනීමක් ඇති වෙන්නේ. රූපස්කන්ධේ විතරක් තිබ්බනම් දැනේද? විඥානේ තු රූපස්කන්ධේ තිබ්බොත් කාය විඥානේ දැනගන්න රූපස්කන්ධේ. ඒ රූපස්කන්ධේ දැනගන්නේ කාය විඥානේ. ඒක විඳින්නේ මොකෙන්ද? වේදනාවෙන්. ඒක හඳුනන්නේ මොකද්ද? සංඥාවෙන්. ඒක ඇගීම් කරන්නේ සංස්කාරවලින්. මේක හොඳයි නරකයි කියලා. ඒකට ප්‍රතිචාර දක්වන්නේ අපි. දැන් ওই ටික ඔක්කොම එක හිතකින් හටගත්ත දේ එතනම නිරුද්ධ වෙලා. දැන් කවුද ඉඳන් ඉන්නේ කියලා බලන්නකො. දැන් ඉඳන් ඉන්නේ කවුද? ඉඳන් ඉන්නවා කියලා සතිය ඕනෙත් දැන්. මං ඉඳන් ඉන්නවා කියලා නඩත්තු කරනවාද? අර ඇතීම නැතිවීම බලනවාද? මං ඉඳන් ඉන්නවා කියන සතිය නඩත්තු කරන්න ඕනේද අපි දිගින් දිගටම? නිසින්නෝ අනිසින්නෝමිති පජානාති කියන දැනගත්ත මාත්‍රේ පමණයි. ඊට පස්සේ මොකද කරන්නේ? ඒ ඉඳන් ඉන්න කෙනෙක් නැති බව ඒ වෙන්නේ මොකද්ද කියලා නුවණින් ඇස් දෙක පියාගෙන නිහඬව බලන්න. ඇස් දෙක අරගෙන හරි කමන්නේ. ඉඳන් ඉන්නකොට මොකද වෙන්නේ? ඉඳන් ඉන්නකොට ඉතින් හැංගීම් දැනීම් විදීම් ඔක්කොම ටික එතරම් නිරුද්ධයි. නැගිටිනකොට තව එකක්. උත්පාද වය ධම්මින උපජ්ජිත්වා නිරුද්ධಂತಿ. ඒ ඔක්කොම ඇති වෙලා නිරුද්ධ වෙනවා. ඒවා මමද? ආයෙන්න පුළුවන් දේවට දෙපාරක් යන්න බෑ. ඉතින් ওই ඉඳ ගැනීම ඔයගොල්ලෝ දවසට කොච්චර කරනවද? ඔකෙන් ඉඳ ගන්න හැම වෙලාවෙම කරන්න පුළුවන්. ඇස් දෙක පියාගෙන ඇස් දෙක කරන්න අරගෙන කරන්න බෑ. ඔය දෙකන මොකක් හරි දෙයක් කරන ගම වුණත් මේක පුරුදු කරන්න පුළුවන්. මේ වෙලාවේ හැඟෙන දැනෙන දේවල් වලට වෙන්නේ මොකද්ද කියන්නේ. අන්න ඒකදී දැන් මේ ওই භාවනාව කියන එක අපි හැම වෙලාවෙම කියන සතිපට්ඨාන සූත්‍රෙත් එකයි පුහුණු වෙනකොට ඒ මතක් වෙනවනේ එතන. ඒකයි සූත්‍රේ පාඩම් කරන්න කියන්නේ. ඉරියව් භාවනාව කරනකොට නිසින්නෝ අනිසින්නෝ මිති පජානාති. තිතෝ වාටිතෝ මිති පජ ගච්ඡන්තෝ ගච්ඡාමිති පජානාති. සයනෝ මිති පජ. ওই ටික අපි ක්‍රියාකාරක හතර කරනකොටම සතිය තිබ්බේ නැත්නම් සතියට එන්න පුළුවන් එකකින්. සතියට ඇවිල්ලා දිගටම අපිට උදේවයි බල බල ඉන්න පුතේ අනිත්‍ය. දැන් කොහෙද තියෙන්නේ වෙන කොහෙද තියෙන්නේ ගත්ත? අර සතිපට්ඨානයේ සිත පිහිටවන්න කිව්වේ අර අනිත්‍යට එන්න උපායක් හැටියටයි. මේ ශරීරයේ තියෙන සියලු ක්‍රියාකාරකම් පෙන්නුවේ අපේ සතියට එන්න. අභික්ඛන්තේ පටික්ඛන්තේ ආලෝකිතේ විලෝකිතේ සම්මිජිතේ ප්‍රසාරිතේ ඔය ගොඩාක් කාරණා කියන්නේ. සිතේ ස්වභාවය චිත්තානුපස්සනාව සරාගං වා චිත්තං සරාගං චිත්තන්ති පජාන රාගසිතක් තියෙනවා කියලා දැනගන්නකොද මොකද්ද කරන්න ඕනේ? උඩ පයින්න ඕනේ. රාගයක් තියෙනවා කියලා දැනගත්තා. තරහ ගියා. දැන් උගලම කියන්නේ මට තරහ ගිහිල්ලා ඉද්දි මට යකා වෙහිලා ඉන්නේ දැන් මට මල පැනලා තියෙන්නේ කියලා අපි කියනවා. ඈ කියනනේ කොල්ලෝනේ මම රතු කට්ට පැනලා තියෙන්නේ අට තද වෙලා ඉන්නේ මං තද වෙලා තියෙන්නේ කියන්නේ. ඒක මොකද්ද ධර්මයේ තුල කියන්නේ? සදෝසං වා චිත්තං සදෝසං චිත්තන්ති පජ. ඒක දන්නේ නැහනේ. මට දැන් තරහ සිතක් දෝෂ සහිත සිතක් අමනාප සිතක් සන්තං වා අජ්ජත්තං ව්‍යාපාදං ධම්මානුපස්සනාව හරහා එන්න පුළුවන්.
දැන් මට මේ ව්‍යාපාදේ ඇවිල්ලා. දැන් මොකද කරන්න ඕනේ? ඒක දැනගත්තට පස්සේ දැන් හතුරෙක් ඇවිල්ලා ඉන්නවා වගේ දැනගත්තට පස්සේ හතුරෙක් ඇඟ ඇතුළට වහලා ඉන්නවා වගේ දැනගත්තට පස්සේ අපි නෑ නෑ මම මේකෙන් මේ ව්‍යාපාදේ ඇවිල්ලා කියලා මරන්න යනවද අපි කවදාකවත්? ඈ හිතන්නකෝ තමන්ගේ ඇඟට සර්පෙක් වැටුණා කියලා දැනගත්තට පස්සේ නේද නැත්තම් අපි නිින්ද ඉන්න මරණ නිින්ද ඉන්නවා. සර්පෙක් අපේ ඇඟ උඩ නිදි. අපිට ගාණක් නැහැ. ඈ අපි දන්නේ නැහනේ. අපි මරණ නිින්ද ගොරෝ බුදි. මේ දෛනික ජීවිතෙත් එහෙම තමයි. මට තරහ ගිලා ඉන්නේ මට තද වෙලා ඉන්නේ මට කේන්ති ගිලා ඉන්නේ කියලා කියන මිනිස්සු ගාවත් ඔය සර්පයා ඉන්නවා දන්නේ නැහැ දැකලා නැහැ. ඒක සතියෙන් තේරුම් ගන්න නැහැ. තේරුණාද? සතිය කුසලයක්. අර දැන් මේ කාරණා දෙකක් නෙමෙයි මෙතන පැහැදිලි කරන්නේ. සදෝසං වාචිත්තං සදෝසං චිත්තං පජානාති කියලා කියන්නේ නුවණින් දැන ගන්නවා. ඒ කියන්නේ තමන්ගේ සිහියෙන් ඒක කුසලයක්. හැබැයි මට කේන්ති කියලා ඉන්න කියන කුසලයක්ද ඒක? මට තද වෙලා ඉන්න කියන කෙනා මේක වැඩි කතා කරන්න එපා. මට පිටිපස්ස මොනවක් කියන්න එපා. මට කේන්ති කියලා ඉන්න හොඳටම. තව නිකන් මොන හරි ගහන ඔබට මතයි. දැන් මේක මොකද්ද මේ? සතියද? එහෙනම් ඒ මොනසද දන්නවද මම කේන්ති කියලා ඉන්නේ කියලා? එතන මොකක්ද තියෙන්නේ? අවිද්‍යාවයි ද්වේෂයයි. අවිද්‍යාවයි ද්වේෂයක අකුසලයි. ඒක බෙදන්න පුළුවන් අකුසල පැත්තට විතරයි. ඒකේ විපාක අකුසල. තතෝනං දුක්ඛ මන්වේති චක්ඛං වහතෝ පදං. පදුට්ඨේන මනසා භාසතිවා කරෝතිවා. තේරෙනවනේ කතාව? සිතින් කයෙන් වචනෙන් කරොත් එහෙම ඒ වෙලාවේ මොකක් හරි දෙයක් චක්ඛං වහතෝ පදං තමයි. ගුණ පසුපසන කරත්තේ වගේ දුක ලුහු බදිනවා. අකුසලේ එනවා. තතෝනං දුක්ඛ මන්වේති. සංකම්මං අකුසලං. නේ? ඒක දුක් විපාක සහිතයි. එහෙනම් ඒ සතිය නෙමෙයිනේ මේ ඒක සතිය නෙමෙයිනේ දැන්. සතිය කියන්නේ මොකද්ද? ධර්මානුකූලව Taman දකින්න ඕනි. සන්තං වා අජ්ජත්තං ව්‍යාපාදං මගේ හිතේ දැන් තරහ හටගෙන තියෙනවා. අත්තිමේ අජ්ජත්තං ව්‍යාපාදෝති පජානාති. දැන් තියෙනවා කියලා දැනගන්න. එතකොට යා මොකද භාවනා යෝගය මොකද කරන්නේ? හොඳයි ව්‍යාපාදයක් හරි හොඳයි කියලා පෝෂණය කරන්නේ. එයා දකින්නවා මෙතන අසුචි ගොඩක් ඇඟට වැටලා දැන්. සර්පෙක් ඇඟේ වෙලාගෙන ඉන්නවා. දැන් ඔන්න ඇස්සැල බලපු සර්පයා නිදි ඇඟේ. මොකද කරන්නේ? පස්සේ අයින් කරනවා කියනවද? හරි ෂෝක් කියලා ඔය ඔළුව අත ගන්නවද නැහැ? ඉක්මන් වෙනවා යහුසුළු වෙනවා මොකද? uppannānaṁ pāpakānaṁ akusalaanaṁ dhammānaṁ pahānāය කරනවා. ඒ කියන්නේ ආතාපි ගෙන්න ගන්නවටක් ගන්න. ආතාපි ගෙන්න ගන්නවා. ආතාපි ගෙන්න ගන්නවා සතිය ගෙන්න ගන්නවා ආතාපි සම්පජාන සතිමා බලපුවා මොකද වෙන්නේ? සර්පයා යන්න ඕනේ. ඉන්න බෑ යන්න. එතන ඉක්මන් වෙන්න ඕනේ. අපි සතිය කියන්නේ අන්න ඒකයි. එතන සතියෙන් අඳුරගත්තා ඊට පස්සේ මොකද? පංචස්කන්ධය අනිත්‍යය බලනකොට අරයට ඉන්න පුළුවන් තරහට. ඉන්න පුළුවන්ද කියන්නකො. මේ ඇති වෙන නැති වෙන වේදනාව තරහද? තරහ ගියාට පස්සේ ඇඟේ දැවෙනවා, තැවෙනවා, කන් දෙක රත් වෙනවා, වේගෙන් ගැහෙනවා, උෂ්ණය අධික වෙනවා. එතකොට ඒකද තරහ? රූපේ වෙනස් වීම දකින්නවා. තරහ පේනවද? වේදනාව වෙනස් වීම දකින්න තරහ පේනවද? සංඥා සංකාර විඥාන වෙනස් වෙනවා. පංචස්කන්ධය වෙනස් වීම පේනකොට තරහ ඕනිද අපිට තව නඩත්තු කරන්නේ? ඕක තමයි දහම. ඕක දැන් කරලා තියෙන මෙච්චර කාලයක්. ඕක තමයි සතිපට්ඨානය. ධම්මානුපස්සන, චිත්තානුපස්සන ඕකෙන් තමයි කරන්නේ අපි. ඕක දන්නේ නැත්නම් පුළුවන් ඒකයි සූත්‍රය කඩපාඩම් කරන්න කිව්වේ. ඉන්න තැනවත් තේරුම් ගන්න පුළුවන්ද කියලා බලන්න. ওই ඩිංග දන්නේ නැතුව මේ ලෝකෙ ඉපදිලා වැඩකුත් නැහැ. මොකට ආවද මේ ලෝකෙට අපි? ඕක දන්න තේරුම් ගන්න නැත්නම් මේ ලෝකෙ ඊට හොඳයි අර බුදුහාමුදුරු කියන්නේ අන්ධෙක් වෙලා මැරිලා යනවා කියන්නේ අන්ධකාරය තමෝ තම පරායන. බුදු කෙනෙක්ගේ දහමක් දකින්න හම්බෙන්නේ නැහැ. මේ අටපිරිකර පූජා කරලා දානටයක් දීලා දකින්න හම්බෙන්නේ නැහැ. ඒ දකින්නේ ආමිෂ බුද්ධ ශාසනය මිසක සැබෑ බුද්ධ ශාසනය නෙමෙයි. පින දකින්න පුළුවන්. හැබැයි අර යථාර්ථයේ තේරෙන යථාභූත ඥාන දර්ශනය ගැන වෙනමම දෙයක්. ඒ නිසා ඔයගලන්ට මේ සතිපට්ඨාන සූත්‍රය අනිවාර්යෙන් භාවිතා කරන්න ඕනේ. ඔබ පරිවර්තනය වෙන්න ඕනි නම් මම නම් වෙන්න බණ කතා මොකුත් මං කියන්නේ නැහැ කවදාකවත්. මගේ විශේෂ බණ මොකුත් නැහැ තේරෙනවා. හැමදාම මං කියන ඔය ටිකම තමයි. ඕගලන්ට දැන් මම හැමදාම බණ කියනවානේ. ජාතක කතා කවදාකවත් කියලා නැහැ.
ඔය නොයෙක් ගැඹුරු සූත්‍ර පහදලා කියන දෙන්නේ මම. ඒවා පහදලා දෙන්න මානසිකත්වයක් නැහැ ඔයගොල්ලන්ට. කොහොමද කියන්නේ ප්‍රාථමික දේවල් දන්නේ නැතුව කොහොමද ඒවා කියන්නේ? නේද? බාලාංශ පන්ති ළමයෙකුට ඒ පාඩම කියලා දෙනවා මිසක ඇඩ්වාන්ස් ලෙවල් පන්ති පාඩම් කියලා දෙන්න බෑ. කැම්පස් එකේදී ආයේ හමුදුර මොනවද මන් දන්නේ කිව්වා තේරෙන්නේ නැහැ. ප්‍රායෝගික කරලා එන්නකෝ. දැන් භාගතුනා සතිපට්ඨාන දේශනා කරන්නේ කොකටද? පුරට කම්මාස්තම නියංගමේ ප්‍රඥාවන්තයන්ට. භාවනාව හොඳට දියුණු කරපු අයට කියන්නේ. මෙන්න මෙහෙමයි මේක කරන්නේ. මේ වගේ සතිය වඩන්න සතිය වඩලා හොඳට මේ දේශනාව උන්වහන්සේ කලිමුත් කරනවානේ. මේ දේශනාව උන්වහන්සේගේ ප්‍රතිපදාව සතිපට්ඨාන සූත්‍රය විතරක් කියපේක් නෙමෙයි. සමස්ත දේශනා ක්‍රියාවලියම සතිපට්ඨාන දේශනාවක් තියෙන්නේ. මේක තමයි දුකෙන් ගැලවෙන ක්‍රමය. ඒක සවිස්තරව මහණෙනි මම මෙච්චර දෙයක් ඔබලාට කිව්වේ. ඒතකොට මේක දැන් ඒ කුරාට කම්මාස්දාම නියංගමේ මිනිස්සු පුංචි දරුවා පවා සතිපට්ඨානේ කඩපාඩම්. ඒ මිනිස්සු මේක වාචෝද්ගත කරනවා. සජ්ජායනා කරනවා. මතක තියා ගන්නවා. ධාරණය කර ගන්නවා. යනෝ පිළිපදිනවා. මේක දිය කළා බීලා අපේ වචනින් කියනවා. මේ කාරණා ටික. එතකොට උන්වහන්සේ මේ කතාව කියනවා ඒ අයට ඒ කායන වයම් බික්කේ මග්ගෝ මෙන්න මේක යදිදං චත්තාර මේගොල්ලන්ට මේ කොහොමද දැනෙනවද ඈ පාරේ යන කෙනෙක් ඔබලා දැන් ඉන්නේ මේ පාරේ මේවා ඔබලාට මොන ගහේ මෙන්න මේකයි මෙතන භාවනාව මේක කියනකොට හිත කොච්චර ප්‍රසන්න වෙනවද ඈ කොච්චර අවබෝධයෙන් පිරෙනවද අයියෝ අපි කරන දේනේ මේ බුදුරජාණන් කියන අපි හරිනේ හරි මාවද දිට්ඨින් උජුං කරවදනේ සම්මා දිට්ඨිය ආය නෑ නිකන් පාර නිකන් කාපට් දාලා හැදෙනවා වගේ නේද යම් කිසි පොඩ්ඩක් හරි පළුද්දක් තිබ්බනම් ඔක්කොම ඉවරයි. මේ කියන්නේ අපි කරන එකනේ. එහෙම ධර්මයක් අහනකොට උඹලට මේක ඇඟට දැනෙන්නේ නැත්තම් මේ අපි කරන දේ නේද මේ හාමුදුරු මේ කියන්නේ කියන එක මේ එහෙම දැනෙන්නේ නැත්තම් ඒ බණ සාර්ථක නැහැ. ඔබලා ප්‍රායෝගික දහම් පුරුදු කරනකොට ස්වාමීන් වහන්සේ ඔය කියන දේ මම කරනවානේ. මට ඔක දැනෙනවානේ. ඒකෙන් මම ප්‍රතිලාභ ලබනවානේ. අන්න එතකොට තමයි මේ ඇඟේ හිරිගඩු පිපෙනවා. එතකොට මේ ඇඟේ හිරිගඩු පිපෙනවා. යකෝ මේකනේ මේ වෙන්නේ. කියන්නේ මුළු ඇඟම නිකන් කූල් වෙච්ච ධර්ම ප්‍රීතිය කියලා කියන්නේ ඒකට. ඇස්වලින් කඳුළු පයින්නවා හරියට ධර්මයේ පුරුදු කරනවා නම් මිනිස්සුන්ට. බණ කියනකොට බුදුබණ පදයක් ඇහෙනකොට ඇස්වලින් කඳුළු පයින්න ඕනේ ශ්‍රද්ධාවට. ඒක ජීවමාන බුදු කෙනෙක් නේද මම මේ අත්දකින්නේ කියලා. එහෙම නැත්නම් මේ දහම අත්දකලා වැඩක් නැහැ ඉතින්. බණ අහනවා ඔය ආගෙන ඉන්නවා ගෙදර යනවා ආයෙ බුදිය ගන්නවා කනවා ඒක මේ දහම් මාර්ගේ නෙමෙයි. මේ කියලා දෙන එක බණ පදයක් හරි ගැඹුරින් අධ්‍යයනය කරන්න ඕනේ අපි. අපි තුල තියෙන ගොංකම් හැමදාම එක විදිහටම තියෙනවා නම් මේක වැඩක් නැහැ. අපරාධයක් මේ ජීවිතේ. මම කියන්නේ ඔය ඉන්න ජීවිතයෙන් ආයේ නිදහසක් හොයන්න එපා. කවදාකවත් හොයන්න එපා. අපි මේ පෙන්වාදී සමහර අයගේ බණ තියෙනවා මම දන්නවා මහාන දෙන විවේචනය කරන හොඳ නැහැ බණකදී. හැම කෙනාටම එන්න මහාන වෙන්න. ඔය ගිහි ජීවිතයේ දුකයි ගිහි ජීවිතේ ඕකේ නිවන් දකින්න බෑ. ඕක මහා කර්මකාර ජීවිතයක්. ඕක මේ නිවන් දකින්න බෑ. එන්න දරු මල්ලු අතෑරපන් ගෑණි අතෑරපන් මිනිහා අතෑරපන් රස්සාව අතෑරපන් ඉඩ කඩන් ඕන දෙයක් කවුරු හරි ගද්දි. මේ හැම දෙයක්ම අනිත්‍යයි දුකයි අනාත්මයි දාලා එන්න. එහෙම කියන බණ තියෙනවා ලෝකේ. මිනිස්සු ගොළු කුලප්පු කරනවා කියන. අපි කවදාකවත් එහෙම කියන්නේ නැහැ. අපි කියන්නේ මේ අම්මට ගෙදරදී සෝහන් වෙන්න ක්‍රමයක් මේ කියන්නේ. මෙහෙ එන්න ඕනේ නැහැ. මෙහෙ આવත් අපිට කරදරයක් ඇත්තටම කියනවා. ගෙදරදී කරන්න වැඩි. ගෙදරින් ඉඳන් ඉන්නේ. ගෙදර කෑම කනවා. ගෙදරත් ඔය සතිපට්ඨාන කටයුතු ටික ඔක්කොම කරනවා. ඒ දහම ගලපන්නේ නැති එකයි අඩුව. මෙහෙ ආවා කියලා 아무තු මේ සතිපට්ඨානයක් හම්බෙන්නේ නැහැ ඕගොල්ලන්ට. මෙහෙ ආවත් ඛණ්ඩ ටික එක දැන් අද දානේ අපි දෙගොල්ලම එක දෙනෙක් අනුභව කළේ නේ දවල්. කොහොම තමයි හැමදාම හම්බෙන්නේ. ඕගොල්ලෝ ගෙදර උයපේකින් අපිට ගෙනත් දෙන්නේ. ඉතින් ගෙදර කන්නේත් ඒකමනේ. ඈ ඉතින් අපිට කියලා අමුතු සතිපට්ඨානයක් කරන්න බෑනේ. අර වෙන දානයක් කනවා අපිනේ. ඒ දානේ කනකොට සතිපට්ඨාන කරනවා. ඔය කැම ටික කරනවා සතිපට්ඨාන වඩන්න ඕනේ. ඒක වෙනසක් නෑනේ. අමුතු දෙයක් කරනවා අපිට වඩා ඕගොල්ලෝ. ඇඳුමෙන් වෙනස් වෙන්න පුළුවන්. ඇඳුමට බෑනේ සතිපට්ඨානේ වඩන්න. නේද? මේකේ මේ සම්පූර්ණයෙන්ම ඔක්කොම අලුත් ඇඳුමක් ඇඳගත්තා කියලා සතිපට්ඨානේ වැඩෙන්නේ නැහැ. කෙස් ටික බාගත්තා. සතිපට්ඨානේ වැඩෙනවද? කහ සිවුරක් දරා සතිපට්ඨානේ වැඩෙනවද?
හාමුදුරුවමක් වුණා සාමාන්‍ය සහතිකෙක් ගත්තා. උපසම්පදා සහතිකෙක් ගත්තා. භික්ෂු ඩෙන්ටිටියත් හදාගත්තා. දැන් භික්ෂුවක් හැරෙන්න සම්මතයි. ඔක්කොම හරි. දැන් හරිද? දැන් නිවන් දකින්නවද යා? ඒක සතිපට්ඨාන සුදුසුකම්. සතියේ නැහැ. පැවිද්දෙක් වෙලා සතියේ නැහැ. ඉතින් මොකද කරන්නේ? එයාට සසර දික් කරගන්න පැවිද්ද නැද්ද ලෝකේ? ඈ? පැවිදිලා සතිපට්ඨානේ වඩන්නේ නැති හාමුදුර කොච්චරද ලෝකේ? ඈ? සතිපට්ඨාන හාමුදුර ඇහැට දැකලා නැති හාමුදුරදී මං හිතනවා. මේ ධර්මයක හුලගක්වත් වැදෙලා නැති හාමුදුරුවෝ ඉන්නවා. සමහර කතන්දර වල අපිට පේනවා. කොහෙද මේ යන්නේ කියලා. දැන් භික්ෂුවක් වෙච්ච පමණින්ම ධර්මයේ පිහිටන්නේ නැහැ ඒගොල්ලන්ට. ගත මහාන කරාට වැඩක් නැහැ හිත මහාන කරන්නේ නැතුව. හිතයි මහාන කරන්න ඕනේ. හිත මහාන කරන්නේ සතිපට්ඨානට බඳින්න ඕනේ මේ හිත තියලා. සතිපට්ඨාන සූත්‍රයේ බැඳුවා නම් අන්න එදාට හිත මහාන වෙලා ඉවරයි. ගත මහාන කරන්න ඕන මිනිහෙක් අල්ලා කෙස්ටර් ටික බෑවා සිවුරක් දාගත්තා. දැන් ඔයා පැවිද්දෙක් නමක දුන්නා සම්මත කළා දැන් හරි. දැන් දානේ වන්දන දැන් පාත්‍රය අරන් යන්න පින්න පාත්‍රය වන්න බණ කියන්න ඔක්කොම කරන්න. දැන් හරි පැවිදි වෙලා ඉවරයි. සත පහක වැඩක් නැහැ. හිත මහාන කරපු දවසටයි නියම මහානකම ලැබෙන්නේ. ලෝක සම්මතයකට මහාන වුණා කියලා ඩෙන්ටිටියක් හදාගත්තයි කියලා මේ මන් දැන් පැවිද්දෙක් කියලා සමාජයේ වරප්‍රසාද ලබා ගත්ත පමණින්ම පැවිද්දෙක් වෙන්නේ නැහැ. එහෙම පැවිද්දෙක් වෙන්න බෑ බුදුරජාණන් එහෙම කියලාත් නැහැ. නේද? දමනය කරපු ඉඳුරක් නැති කෙනෙකුට මේ කසාවත ගැලපෙන්නේ නැහැ කියලා නේ කියන්නේ. නසෝ කාසාව මරහති කියලා කියන්නේ. ඒක ගැලපෙන්නේ නැහැ. කහවත් දරුවත් සංවර නැත්තම් සුසම්මත ඉන්ද්‍රියන් නැත්තම් ඒ භික්ෂුව කසාවතට ගැලපෙන්නේ නැහැ. සතිපට්ඨානයේ පිහිටපු පැවිද්දෙක් තමයි නියම ධර්මයේ පිහිටන්නේ. ඒ නිසා ඕගොල්ලොන්ට මම කියන්නේ පැවිද්දන්ට ගුණ කියනවා නෙමෙයි. ගිහි ජීවිතය තුළ කෙනෙක් පැවිදි වෙනවා ගිහි ජීවිතය තුළ මේක තේරුම් අරගෙන ගිහි ජීවිතේ සෝවාන් වෙන්න බැරිද? වෙනවා. හිටි කුජුත්තර ආවිහිටි සෝවාන් වෙලා සතිපට්ඨාන වඩලා නැද්ද ඔය කියන්නේ? වඩන. පුළුවන්. ගෙදරදී හරි මේක කරන්න පුළුවන් නම් හුදකලා වෙන හැම අවස්ථාවකදීම ඕගොල්ලන්ට අපිට මං හිතන්නේ ඉතින් අර කෘත්‍ය කියන්නේ ශරීර ස්වභාවයන් එකයිනේ. අවශ්‍යතාව එකයි. පරිසරණ ප්‍රශ්න වෙන විදිහ වෙනස් වෙන්න පුළුවන්. නමුත් පැවිද්දන්ට කියලා ප්‍රශ්න නැහැ කියලා ඕගොල්ලන්ට කියන්න බෑ. ඕගොල්ලෝ හිතනවා නිකන් දෙන දේ කාලා ප්‍රශ්න නැතුව ඉන්නවා කියලා. එහෙම ප්‍රශ්න දී අවස්ථාවක් නැහැ නේ. අපිටත් වගකීමක් බැඳීමක් ලෝකේ තියෙනවා. අපිත් ඒව මතත් එක්ක ඔට්ටු වෙන මුළු දවස පුරා. ඒ වගේ ජීවිතේ හැම දෙයක්ම හොඳට ගලපගත්තොත් ජීවිතේ මොකක්ද කියලා තේරුම් ගත්තොත් මේ ගිහි ජීවිතය තුළම සෝවාන් වෙන්න ඕනි කියන තදබල අදිෂ්ඨානය ඇති කරගන්න හිතේ. මේකයි ඊනගාත්මෙට යවන්න එපා කවදාවත්. අනන්තක පැවිදි වෙලා මේක ලබන්න ඕනේ කියලා සීනමවන්නත් එපා. සමහර හිතේ ඇතිනේ මේ ඔක්කොම අයින් කළා දාලා යන අන්තිමට මහාන වෙනවා. එතකොට ඉතින් මේක කරන්න පුළුවන් කමකුත් නැහැ. සමහර අය හිතන්නේ අනේ අපිට මහාන වෙන්නවත් නැහැනේ. මේ දුක් ගොඩින් අපි ඉන්නේ. එයා එතනින් මහාන නැහැ කියලා නිවැරදියෙන් පිරිහිලා අරගොල්ලෝ මම කවදා හරි මහාන මේක කරනවා කියලා ඒක කරන්නේ නැහැ. කල් දාලා. මේ දෙකම වැරදි. මේ දැන් මේ වර්තමානයේ තුල ඔබ හරියට සතිපට්ඨානෙ පිළිපදියාද කියලා බලන්න. ආතාපි සම්පජාන සතිමා මේ මොහොතේ තියනවාද? කොයි ක්‍රමයක හරි ධම්මානුපස්සන, චිත්තානුපස්සන, කායානුපස්සන මොන අනුපස්සනාවක් හරි කමන්නේ නුවණට ඇවිල්ලා ආතාපි සම්පජාන සතිමා කරලා විනේ ලෝකේ අවිජ්ජා දෝමනසං කරන්න. මේ ලෝකේ ඇලීමක් ගැටීමක් හිතක් හදන්න හැම වෙලාවකම. මේ පංචස්කන්ධය උදේවයි බලමින් හැම වෙලාවෙම මේ ධර්ම පුරුදු කරන්න. ඒකට අවශ්‍ය උපදේශ මාර්ගය විස්තර කර ගැනීම. කොතෙක් හරි ඇවිල්ලා හාමුදුරුවෝ අහන්න අපි කියලා දෙනවා. ඒක ප්‍රශ්නයක් නෑ. අනවශ්‍ය ප්‍රශ්න වලට උත්තර දෙන්න යන්නේ නෑ. ගෙවල් වල ප්‍රශ්න වලට උත්තර දෙන්න යන්නේ නෑ. අපිට බෑනේ විසඳන්න. දහමේ ප්‍රායෝගික පැත්ත අපිට පැහැදිලි කරලා දෙන්න හාමුදුරුවනේ කොහොමද මේක කරන්නේ? මේක තේරෙන්නේ නෑ. ඒව අපි ඕන වෙලාවට විරුද්ධයි. ඕන කෙනෙක් අහගන්න පුළුවන්. හොඳ වෙලාවට ඒව අහන්නේ නෑ කවදාවත් කවුරුත්.
ප්‍රායෝගික දෙයක් නම් දහම් ගැටලුවකදී තාමත් දුර්ලභ දෙයක්. කක්කේ ලෝකයේ තියෙන මල විකාර ප්‍රශ්නයක් ඔක අහන්නේ. හරි දෙයක් නම් අහන්නේ නැහැ කවදාකවත් මගේ ජීවිතේ මෙන්න මේ භාවනා කරනවා සායනද මේ සූත්‍රයේ මෙහෙම කියනවා මං කරන දේ සූත්‍රයට හරිද මේ පදේ තේරුම මොකද්ද ඔයගේ දෙයක් කවදාකවත් අහන්නේ නැහැ අපේ මිනිස්සු දහම් දැනුම කියන්නේ වෙනම දැනුමක් ඒක අර උපාධිය තියෙන දැනුම තමයි තාම හිතන් ඉන්නේ අෂ්ට සමාපatti මොනවද පංච අවිඥා මොනවද දිවි ලෝක 6 මොනවද ඒකේ කවුද ඉන්නේ කොහමද ඒකේ නාම රූප දෙක කොහොමද පවතින්නේ අය අසන්තලයේ මොනවද තියෙන්නේ අරූපතල ස්කන්ධ කීයක් වැඩක් නැහැ නේ අපිට ප්‍රායෝගික පුහුණු කරන මිනිස්සුලා බ්‍රහ්ම ලෝකේ කියලා ඇති වැඩේ මොකක්ද ඒක දැන ගැනීම ඇති වැඩේ ඈ ප්‍රායෝගික පුහුණු වෙන එකටයි ගැටලුව අපිට හැදෙන්න ඕන ඉතින් ඔබට මේ ධර්ම මාර්ගය ඉස්සරහට යන්න බෑ පුළුවන් තරම් මේ ඉන්න තැන සතිමත් වෙන්න ඒ කියන්නේ ඔබ දැන් දුකෙන් ඉන්නව අඬනවා ප්‍රශ්නයක් ඔබට ඒතර භාවනා කරන්න බැයිද දුක්ඛං වා වේදනං වේදියමාන දුක්ඛං වේදනං වේදියාමිති පජානාති නේ දුක්ඛ සත්‍ය අද්දක ධම්මානුපස්සනාව කියන්නේ දුක්ඛ සත්‍යනේ සෝක නේද යෝකෝ වික්කවේ සෝකෝ සෝචනා සෝචිතත්තං කියන්නේ කතමංච වික්කවේ සෝකෝ යෝකෝ වික්කවේ අඤ්ඤතරන්තරින වියසෙන සමන්නාගතස්ස අඤ්ඤතරන්තරින දුක්ඛ ධම්මේන පුට්ටස්ස සෝකෝ සෝචනා සෝචිතත්තං නොයෙක් කාරණාවලදී භෝග වේසන ඥාති වේසන අප්‍රිය අමනාපදී මුණ ගැහිමින් ඔබට ඇඬීමක් වැළපීමක් දුක් වීමක් පසුතැවීමක් වෙයිද අන්න ඒකටයි ශෝකය කියන්නේ මේ මං අත්දකින්නේ ශෝකය කියලා ධම්මානුපස්සන හරහා එන්න බැරිද ඔයගලන්ට ඒ ශෝකේ නුවණින් දකින්න බැරිද මේක දුක්ඛ සත්‍යයක් කියලා ඒ දුක්ඛ සත්‍ය තුළ තියෙන ස්කන්ධ ටික බලන්න බැරිද එතනත් ස්ථිරද නාම රූප විපර්යාසය එතන නැද්ද එතන තියෙනවා එතන සතිමත් වෙන්න බැරිද සම්පජානකාරී වෙන්න බැරිද ආතාපි වෙන්න බැරිද අන්න එතනටයි අපි හැම වෙලාවෙම අපේ මනස ගේන්න ඕනේ. එතකොට අපිට ලොකු දියුණුවක් හදාගන්න පුළුවන්.